මේ රටේ යැපුම් ආර්ථිකය අපි අවසන් කරන්න. හැමදාම මේ රටේ දේශපාලකයන්ගේ වහලුන් බවට මිනිසුන් පත් කර යුතු නැහැ. ඇය දෙපයින් නැගී සිටි තමන්ට තීන්දුව ගන්න පුළුවන් පුත්කලයන් හැටියට ස්වාධීනව හිතන්න පුළුවන් හැටියට නිර්මාණය කළ යුතුයි කියන හැඟීම මට ආවා. මේ රටේ ළඟදී ලක්ෂ 6ක් අලුතෙන් සමෘද්ධි වලට ඇතුල් කරයි කියලා කිව්වා. මට හරි දුක හිතුණා. ඒ දුප්පත්කම හරහා කාලකන්ණි දේශපාලනයට තිත තියන්න ඕනේ. කාලය ඇවිල්ලයි කියන එකයි මම අදහස් කරේ. අපි දෙන සෑම රස්සාවකත්ම තුනෙන් එකක් අවම සුදුසුකම් සහිතව සෑම සමෘද්ධි පවුලකටම අයිතිවාසිකමක් හැටියට අපි ලබා දිය යුතුයි කියලා. සැබවින්ම දුප්පත්කම නැති කිරීමට නම් කල යුත්තේ ඔවුන්ගේ ආර්ථිකය ගොඩනැගීමයි. රටට ආදරය කරන නායකයෙක්ව, රටේ ජාතික සම්පත් ඒකරාශි කරන නායකයෙක්ව, රටේ තරුණ ජවයේ හරි ආකාරව කළමනා කරන්න පුළුවන් නායකයෙක්ව එපමණයි රටට ඕනේ. අපි විශ්වාස කරන අපේ පළවෙනි අවුරුදු පහ ඇතුළත අපි විශ්වාස කරනවා මේ විශ්වවිද්‍යාල ප්‍රවේශය ලක්ෂයකට වැඩි කරන්න. වතුර දේශමේ කකුල් දෙක දාගෙන පාඩම් කරලා ගිහිල්ලා ලියන අධ්‍යාපන පද්ධතිය අපි වෙනස් කරන්න යනවා. කොළඹ නුවර අධිවේගී මාර්ගය අවසන් කරන්න මේ වෙනකොටත් මම ආයෝජකයන් 3 දෙනෙක් සමග කතා කරගෙන තියෙනවා. තවදුරටත් ණය ගන්න පුළුවන් රටක් නෙමෙයි මේ රට.